ඉතින් යාළුවනේ මේ දවස්වල අපි ගෙවල් වල ගේන ගිනි පෙට්ටි වල තත්ත්වය නම් හරිම බාලයි. දැන් මේ වගේ ගිනි පෙට්ටියක් පත්තු කරන්න ගියාට පස්සේ ගිනි කූර මේකේ මේ ඔළුව කැල කැඩිලා යනවා. ගිනි කූර නැවෙනවා. ඇත්තටම පත්තු කරගන්න බෑ. හුඟක් ඒවා අපත යනවා. ඉතින් මම ඒකට පොඩි පිළියමක් හැදුවා. ඒ හදපු විදිය තමයි මම කියන්නේ. මම ඒකට මුලින් මේ වගේ පරණ අවන්නයක එලිමන්ට් එකකින් මේ වගේ පොඩි කෑල්ලක් මේ විතර කපාගෙන තමයි ඒක හැදුවේ. ඉතින් මම ඔයාලට මේක හදාගත්ත විදිය තමයි කියන්න යන්නේ. ඉතින් එලිමන්ට් එකෙන් මෙන්න වගේ කෑල්ලක් අපිට යකඩ කපන කියත් පටියකින් කපලා ඉවත් කරගන්න පුළුවන් මෙන්න මේ ආකාරයට. ඒක මීට පරිස්සමෙන් මේ වගේ වෙන් කළා අපිට ඒක ගන්න පුළුවන්. ඊට පස්සේ ඒක අපිට මේක හිමීට තලා ගන්න ඕනේ. තලලා තමයි මේ එලිමන්ට් ඇතුලේ තියෙන මේ නික්‍රෝම් කම්බියක් තියෙන්නේ. නික්‍රෝම් කම්බිය වෙන් කරලා ගන්න පුළුවන්. මේක හිමීට අපි තලාගෙන පරිස්සමෙන් තලා ගත්තොත් මේ ඇතුලේ තියෙන කුඩු අයින් කරලා පස්සේ ඒ එලිමන්ට් කෑල්ල අපිට වෙන් කරලා ගන්න පුළුවන්. මේ තියෙන එලිමන්ට් කෑල්ල. අපි දැන් බලමු මේ නික්‍රෝම් කම්බි කෑල්ලෙන් අපිට අවශ්‍ය දේ කරගන්න පුළුවන්ද කියලා. මම මේකට 12 වෝල්ට් අඩු ධාරාවක විදුලියක් සපයලා බලනවා. මොකද ඇත්තටම මම හදන්නේ 12 වෝල්ට් බැටරි එකකින් තමයි මේකට සප්ලයි එක දෙන්න හිතන් ඉන්නේ. ඉතින් දැන් මම දෙන්නේ පොඩි ඉතර ලොකු ඇම්පියර් ප්‍රමාණයක් නැති 12 වෝල්ට් ට්‍රාන්ස්ෆෝමර් එකකින් තමයි මම මේකට මේ විදුලිය සපයන්නේ. මේකෙන් මට අවශ්‍ය දේ කරගන්න පුළුවන් කියන එක. මම මේ වගේ වෙන වීඩියෝ එකක් කලින් හැදුවා. ඒක සවිස්තර නැති හින්දා තමයි මම මේ විස්තරාත්මකව හදන්නේ. මොකද මගෙන් කීප දෙනෙක් ඉල්ලුවා විස්තරාත්මකව මේ වීඩියෝ එක කරන්න කියලා. දැන් මම මේකට බලය සපයලා තියෙන්නේ. එලිමන්ට් එකේ ගිනියම් වෙලා නැතත් ගිනි කුර පත්තු වෙනවා. ඉතින් දැන් මේක මම ඔයාලට කියපෙන්නන්නම් මේක පිළිවෙලකට අපිට ප්‍රයෝජනවත් වෙන විදිහකට පහසුවෙන් පාවිච්චි කරන්න පුළුවන් විදිහට මම හැදුවේ කොහොමද කියන එක. ඒකට මම මුලින්ම මේ වයර් කේසින් එකක් ගත්තා. වයර් කනෙක්ටර් වලට තමයි මම මේක එලිමන්ට් එක අමුණන්න යන්නේ. ඊළඟට මේ වගේ තව වයර් කනෙක්ටර් එකක් ගත්තා. ඒකට මම මේ ගෙවල් වයරින් කරන්න ගන්න වයර් වලින් වෙන් කරගත්ත කම්බි දෙකක් අරන් තියෙනවා. ඒ කම්බි දෙක කෙලවරට අර වයර් කනෙක්ටර් එක සවි කරලා ඒ වයර් කනෙක්ටර් එකට තමයි එලිමන්ට් එකේ අර නික්‍රෝම් කම්බිය මම සවි කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඊළඟට මේ පුෂ් බටන් ස්විච් එකකුත් ගත්තා. මොකද ඒක අපිට ලේසියෙන් ඒතකොට අවශ්‍ය වෙලාවට අපිට මේක ඔන් කරලා එලිමන්ට් එක දැල්වා ගන්න පුළුවන්. ඔය විදිහට තමයි දැන් මම මේක හදන්න යන්නේ. මම හදපු හැටි ඔයාලට පෙන්නන්නම්. මම මුලින්ම මේ ස්විච් එකට වයර් දෙකක් මේ වගේ පාස් ගත්තා. දැන් මම මේක මුලින්ම අර වයර් කේස් එකේ ලොකු වයර් කේස් එක උඩ මේ වගේ සවි කරලා අලව ගන්නයි මම යන්නේ. මේ විදිහට මම මේක අලව ගත්තා. මේ පැත්තට ගම් ටිකක් දාගන්න එක වැඩි හොඳයි.
ඊළඟට මේ වයර් කනෙක්ටර් එක මම මෙතනින් මේ විදිහට සවි කළා. ඒකත් අපේ ගම් ගාලා මාලව ගන්න පුළුවන්. නැත්නම් මේක මැද එනයක් දාන්න පුළුවන් විදිහට හදලා තියෙනවා. ඉතින් ඒක කැමති විදිහකට ඔයාලට මේ වගේ එකක් හදනවා ඔයාලට පහසු වුණ ක්‍රමයකට මේක හදා ගන්න පුළුවන්. දැන් මම මේක මෙතෙන්ට දැන් අපි මේක වයරින් මේ වයර් සම්බන්ධ කරනකොට පහසු වෙන්න මම මුලින්ම මෙන්න මෙතෙන්ට පොඩි වයර් එකක් මෙතෙන් අමුණලා ඒකට තමයි මම මේකට දිගට වයර් එකක් පස්සේ සම්බන්ධ කරන්න බලාපොරොත්තු වෙන්නේ. දැන් තමයි මේ පොඩි වයර් කෑල්ල මෙතෙන් මේ විදිහට මේ කනෙක්ටර් එකට සම්බන්ධ කරගන්න. මේ කනෙක්ටර් එකේ උඩ තද කරනකොට ඒකේ කට විවර වෙලා අපිට අවශ්‍ය විදිහට වයර් සම්බන්ධ කරන්න පුළුවන්. ඊළඟට මේ ස්විච් එක හරහා එන වයර් එක මම සවි කරන්න මේ කේසින් එකේ පොඩි සිදුරක් හැදුවා. සිදුර හරහා උඩට අරන් ඒක තමයි වයර් කනෙක්ටර් එකේ අනිත් පැත්තට මම සවි කරන්න බලාපොරොත්තු වෙන්නේ. මම දැන් මේකට දිග වයර් එක සම්බන්ධ කරලා තියෙන්නේ. දැන් මේ පැත්ත අපි සම්පූර්ණයි. ඊළඟට මේ වයර් දෙකත් අපි එකිනෙකට සම්බන්ධ කරලා අමුණ ගන්න ඕන. දැන් අපි මේ මූලික දේවල් ටික විදුලිය සපයන කොටස අපි වැඩ අවසන්. ඊළඟට මම අර කලින් කිව්වා වගේ අර වයරින් කරන්න ගන්න වයර් වලින් ගලවගත්ත කම්බි දෙක මෙන්න මේ විදිහට මේ කනෙක්ටර් එකේ අනිත් පැත්තට සම්බන්ධ කරගන්න ඕනේ. මේ වගේ කනෙක්ටර් ඉලෙක්ට්‍රොනික බඩු කඩවල ඕන තරම් තියෙනවා. මේක පහසුව තමයි උඩ තද කරනකොට ඒකේ කට ඇරිලා අපිට වයර් එකක් හෝ කම්බියක් ඒකට පහසුවෙන්ම ඇතුල් කරලා සවි කරගන්න පුළුවන් වෙයි. කම්බි දෙකම මෙන්න මේ විදිහට සවි කරගන්නවා. මෙන්න මේ ආකාරයට. මෙතන පොඩි පිළිවෙලක් තියෙනවා අපිට මේක පාවිච්චි කරන්න ලේසි. දැන් වයර් කේස් එකේ මම පියන මේකට ගෙනලා මේක වහනවා මේ විදිහට. ඊළඟ මම මෙතන තව පොඩි සිදුරු දෙකක් හදාගත්තා. මේ සිදුරු දෙක හරහා මේ කම්බි දෙක ගත්තොත් මේ එලිමන්ට් එක සවි කරන කොටස තවත් ශක්තිමත් වෙයි කියලා මම කල්පනා කරපු නිසා තමයි මෙහෙම සිදුරු දෙකක් සවි කරලා ඒ හරහා මේ කම්බි දෙක ගත්තේ. මෙන්න මේ විදිහට තමයි දැන් මේ කම්බි අපි සවි කරගෙන තියෙන්නේ. ඊට පස්සේ මම අර කලින් පෙන්නුවා ඒකේ වයර් කනෙක්ටර් දෙක මේ වගේ වෙන් කරගෙන ඒක මේ ප්ලාස්ටික් කොටසත් අපි කපලා ඉවත් කරන්න ඕනේ. මොකද මේ වරින් වර එලිමන්ට් එක අධික විදිහට රත් වෙනකොට මේ ප්ලාස්ටික් කොටස උණු වෙලා යනවා. ඒක උණු වෙලා ගියහම කරදරයක් වෙන්න පුළුවන් කියලා හිතන නිසා මම ඒක අයින් කරලා ඒකේ අර පිත්තල කොටස විතරක් වෙන් කරලා ගන්න තමයි මම මේ හදන්නේ. හරි දැන් මේ විදිහට මම පිත්තල කොටස් දෙක මේ වගේ වෙන් කරගත්ත කනෙක්ටර් එකේ ඒක දැන් මේ කම්බි දෙකේ කෙලවරට අපි මෙන්න මේ විදිහට දෙපැත්තෙන් සවි කරගන්න ඕන. මෙන්න මේ විදිහට මම දැන් ඒ දෙකත් සවි කරගත්තා. දැන් තියෙන අපිට එලිමන්ට් එකෙන් අපි ගලවගත්ත නික්‍රෝම් කම්බිය මෙතෙන්ට සම්බන්ධ කරන එක විතරයි. දැන් මම ඒක සම්බන්ධ කරලා ඉවරයි.
දැන් මෙතන ස්විච් එක ඔන් කරාට පස්සේ මේක දැල් වෙන්න ඕනේ. අපි බලමු මේ කලින් කිව්වා වගේ 12 වෝල්ට් බැටරි එකකින් මේකට බලය දීලා කොහොමද මේක ක්‍රියාත්මක වෙන්නේ කියලා. හරියට පේනවා ඒක ඉක්මනින්ම ඒක ගෙනියන්න වෙනවා. ඉතින් ඇත්තටම දැන් පුළුවන් ගිනි කූරු විසික් කරන්න නැතුව මේකෙන් අපිට ගිනි කූරක් පත්තු කරගන්න. ඒ විතරක් නෙමෙයි අපිට ඕන නම් මේකෙන් පත්තර කොලයක් කෙලින්ම වුණත් පත්තු කරගන්න පුළුවන්.